2025 10 සහ 11 ඉගෙන ගන්න ඔයාලටයි මේ පණිවිඩය. අපි ඔන්ලයින් බුද්ධ ධර්මය පන්තිය ආරම්භ කරනවා. අපි ආරම්භ කරන්නේ ජූනි, ඒ කියන්නේ ලබන මාසේ 5 6 දිනයන් වල පස්වෙනිදා බ්‍රහස්පතින්දා හවස 6 ඉඳන් 8 දක්වා 10 වසරේ ශිෂ්‍යයන්ට පන්ති පැවැත්වෙනවා. 11 වසරට 6 වෙනිදා ඒත් හවස 6 ඉඳන් 8 දක්වා පන්ති පැවැත්වෙනවා. මේ සියල්ලක්ම Zoom මාර්ගයෙන් තමයි අපි ඔන්ලයින් මාර්ගගත ක්‍රමයට තමයි පන්ති පවත්වන්නේ. නැවුම් අත්දැකීම් සමග අපිත් සමග සම්බන්ධ වෙන්න පුළුවන්. ඔබට පන්තියට සම්බන්ධ වීමට නොහැකි වුණොත් රිපීට් ක්ලාස් එහෙම නැත්නම් ආය වෙනත් දවසක අපි පන්ති පවත්වනවා. ඒත් එක්කම අපි ඔන්ලයින් රෙකෝඩින් ඔබට ලබලා දෙනවා. ඉතින් පන්ති පවත්වන මම ගම්පොළ නන්ද හාමුදුරුවෝ භෞතික පන්තියකට සම්බන්ධ වනවාට වඩා ඔබට කාලය ඒ වගේම මුදල් ඉතුරු කරගෙන ඉතාම ක්‍රමානුකූල අධ්‍යාපනයක් ඒ වගේම ලොවුතුරා බුදුරජාණන් වහන්සේගේ බෞද්ධ දර්ශනය විනිවිද නිවැරදි ලෙස දකින්න ඔබලාට මේ පන්තිය උපකාරී වෙයි කියලා මම විශ්වාස කරනවා. සියලු දෙනාට තෙරුවන් සරණයි.